Hello guys, අද ඔයාලට පෙන්වන්න යන්නේ සුපිරි ඇක්වේරියම් එකක්. මේක තියෙන්නේ සීදුව රද්දොළුවේ ගලිගම් එළියේ. ඉතින් මගේ යාළුවෙක් මේ ඇක්වේරියම් එක කරන්නේ. ඉතින් ඔයාලට පෙන්වන්නම් මේ ඇක්වේරියම් එක ඇයි මං සුපිරි කියන්නේ කියලා. ඒ වගේම ඇතුළට ගිහලා පෙන්වන්නම් මේකේ ඉන්න ෆිෂ් වැරයිටිස්, ඒ වගේම යුනික් ෆිෂ්, යුනික් මාළු ඉන්නවා මේක ඇතුලේ. ඒ වගේමයි මේකේ ප්‍රයිසස්, මේකේ ඔයාලා මාළු පර්චේස් කරනවා නම් සහ ෆිෂ් ටැංක් වලට සෙටප් කරනවා නම් මොනවා හරි එහෙම ඉක්විප්මන්ට්ස් මොනවා හරි ගන්නවා නම් මේකේ ප්‍රයිස් අනිත් කඩවල් වලට වඩා ගොඩක් අඩුයි. අනිත් ඇක්වේරියම් වලට වඩා ගොඩාක් අඩුයි. ඉතින් අපි ඇතුළට ගිහලා බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ, මොන වගේ මාළුද මේක ඇතුලේ ඉන්නේ කියලා. අලුත් මාළු වගයක් ඇවිල්ලා තිබ්බා මං දැක්කා. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් මොන වගේ මාළුද මේක ඇතුලේ ඉන්නේ කියලා. යා ගිහලා බලමු. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ඇක්වේරියම් එක කොච්චර කලර්ෆුල්ද කියලා. දැන් මේ ඉන්න ගෝල්ඩ් ෆිෂ් සෙට් එක බලන්නකෝ. මාර ඇක්ටිව් මාළු ටිකක් මෙයා ගාව ඉන්නේ. ඒ වගේම බාබ්ස් වැරයිටි ගොඩක් ඉන්නවා. ඒ වගේම ශ්‍රිම්ප්ලා ඉන්නවා. සාමාන්‍ය ගෝල්ඩ් ෆිෂ්ලා ඉන්නවා. ඒ වගේම දැන් ඔයාලට මේ පේන්නේ ඇරවානා කෙනෙක්, ගෝල්ඩන් ඇරවානා කෙනෙක්. ඉතින් සර්ටිෆිකේට් තියෙනවා මේ ඇරවානාට. ඒ වගේමයි විවිධ වර්ගයේ ඒන්ජල් ෆිෂ්ලා ඉන්නවා. සෝඩ් ටේල්ලා, ගප්පි, ඒ වගේම මොලි වැරයිටිස් ගොඩක් ඉන්නවා. විශේෂයෙන් මං දැකපු දේ තමයි බාබ් වැරයිටිස් මාර ගොඩක් ඉන්නවා මෙයා ගාව. ඉතින් ඔයාලට පේනවා මෙතන නැති දෙයක් නෑ. ඇත්තටම සාමාන්‍යයෙන් මේ වටේ පිටේ, ඒ කියන්නේ මිනුවන්ගොඩ ඉඳන් මීගමුවට ජාල්ට යනකම්ම තියෙන හැම ඇක්වේරියම් එකක්ම වගේම මම බැලුවා ගිහිල්ලා. ඒ ගොඩක් කියලා නැති වැරයිටිස් ගොඩක් මෙයා ගාව තියෙනවා. ඒ වගේම ස්නේක් හෙඩ්ස්ලා ඉන්නවා. ඉතින් ඉතාම අඩුවට ගන්න පුළුවන්. ඒ වගේමයි ප්ලාන්ටඩ් ටැන්ක්ස් කරනවා නම් ඒ අදාළ ආම්පන්, අදාළ දේවල්, ඉක්විප්මන්ට් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට ආවොත් ඉතාම අඩුවට හොඳ ෆිෂින් වැරයිටිස් ටිකක්, හොඳ මාළු වැරයිටිස් ටිකක් හොයා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ගෝල්ඩ් ෆිෂ් ලා එහෙම කොහොමද එයාගේ කලර්ස් ඇක්ටිව් කොහොමද ඒ මාළු. ඊට පස්සේ ඩිස්කස්ලා ඉන්නවා, ඔස්කා ඉන්නවා, බලන්න පුළුවන් එයාලා කොහොමද ඇක්ටිව් ඉන්නේ කියලා. ඉතින් මං ආරාධනා කරනවා එන්න ඔයාලා පුළුවන් වෙලාවක ඇවිල්ලා ඔයාලා මාළුන්ට ආදරය කරන කෙනෙක් නම් ඇවිල්ලා බලන්න කොහොමද මේ මෙතන ඉන්න මාළු මොන වගේ වැරයිටිස්ද ඉන්නේ. ඒ වගේම ඔයා කැමති වැරයිටිස් මෙතනින් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා කැමති මාළු මොකක් හරි ඉන්නවනම් එයාට කියලා ඒවා ඔයාට ගෙන්න ගන්නත්, විශේෂයෙන්ම ඔයාට ගෙන්න ගන්නත් ඒ වගේ හැකියාවක් තියෙනවා.